to the ground. You're dragging me. It's constantly. No, I won't make a sound. I love the pain. It sets me free. It's wrong. I can't make right. I love the bird below. You tell myself that this is the last time. It's wrong. I can't make right. Slipping off in the moonlight when I knew the truth. I hurt myself. සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම. ඔයාලා දැනටමත් දන්නවා ඇති Huawei සමාගමේ Y-Series එකේ එයාලගේ latestම version එක. ඒ කියන්නේ මේ අවුරුද්ද රිලීස් කරපු කලින් Y-Series එකේ upgraded version එකක් මේ වෙනකොට රිලීස් කරලා ඉවරයි. විශේෂයෙන්ම Huawei Y9 Prime 2019 වගේම Huawei Y7 Pro 2019 එක තියෙනවා fingerprint එකත් එක්ක. මොකද මීට කලින් ආපු ඒ කියන්නේ 2019 රිලීස් කරපු Y7 එකේ අපිට fingerprint reader එකක් බලා ගන්න හම්බුන්නේ නැහැ. නමුත් මෙයාලගේ මේ අලුත්ම Y7 Pro 2019 එකේ අපිට fingerprint sensor එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ලංකාවේ වැඩිපුරම අලෙවි වුණ device එකක් තමයි Huawei Wi-Fi 2019 කියන්නේ. ඉතින් ඒක පොඩ්ඩක් modify කරලා 2019 එකට Huawei Wi-Fi Lite 2019 එකක් මේ වෙනකොට රිලීස් කරලා ඉවරයි. ඉතින් මෙන්න මේ device තුනේම සම්පූර්ණ reviews වගේම unboxing video මම ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙන්න මේ series එකේ ගොඩක් වැදගත්ම device එකක් තමයි Huawei Y9 Prime 2019 කියන්නේ. මොකද මේ device එක තමයි දැනට Huawei සමාගමේ රිලීස් වුණ එකම pop-up කැමරාවත් එක්ක ආපු device එක. ඒ වගේම තමයි ලෝකයේ දැනට රිලීස් වෙලා තියෙන ගණන් අඩුම pop-up කැමරාවක් කියන device එක තමයි මෙන්න මේ Huawei Y9 Prime 2019 කියන්නේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ Y9 Prime එකේ unboxing වීඩියෝ එකක් සහ quick review එකක්. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් අපි මුලින්ම මෙන්න මේ Y9 Prime කියන device එක unbox කරගෙන බලමු box එකේ ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. මම මුලින්ම මේ device එකේ පියන මේ විදිහට අයින් කරගන්නවා. අයින් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ device එක මට හම්බෙලා තියෙන්නේ මේකේ Sapphire Blue කියන version එක. ඒ වගේම ඔයාලට මේක Emerald Green version එකත් ඔයාලට ලංකාවේ මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඊළඟට අපිට හම්බෙනවා තවත් extra box එකක්. ඒක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් මේකට ආපු SIM remover tool එක වගේම paper works ටික සහ මේකට ආපු silicon back cover එක. ඔන්න ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකට හම්බෙලා තියෙන default wall adapter එක. ඒ වගේම USB type C cable එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍ය headset එකක් මේකට include වෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් විතරයි මෙන්න මේ Y9 Prime 2019 එකේ අපිට බලා ගන්න හම්බෙන්නේ box එක ඇතුලේ. අපි දැන් මේ device එකේ design එක ගැන පොඩ්ඩක් කතා කරලිමු. මේ device එක අපේ අතට ගත්ත ගමන්ම අපේ ඇහැන main point එක තමයි මේකේ තියෙන screen එක. ඒ කියන්නේ මේකේ display එක. මේක අපිට බලා ගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම bezel-less screen එකක්. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් අඟල් 6.59ක LCD screen එකක්. මේකේ back side එකට ආවොත් අපිට බලා ගන්න පුළුවන් triple AI camera setup එකක් තියෙනවා. විශේෂයෙන්ම අපිට උඩින්ම බලා ගන්න පුළුවන් 2 megapixel depth sensor එකක්. ඊට පල්ලෙහෙන් මේකට අදාළ main camera එක. ඒ කියන්නේ megapixel 16ක wide lens එකක් වගේම ඊට පල්ලෙහෙන් අපිට බලා ගන්න පුළුවන් megapixel 8ක ultra wide sensor එක. ඉතින් මීට කලින් ආපු Y9 එකේ නැති ultra wide sensor එක මෙන්න මේ අලුත් Y9 Prime එකට මෙයාලා දාලා තියෙනවා. ඒ වගේම තමයි ඊට පල්ලෙහාන් අපිට LED flash light එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ device එකේ මැදට වෙන fingerprint sensor එකක් බලා ගන්න පුළුවන්. මේක බැලු බැලමට අපිට බලා ගන්න පුළුවන් dual tone back එකක් තියෙන්නේ. විශේෂයෙන්ම ඔයාලා මීට කලින් මේ design එක දැකලා ඇති Google Pixel devices වල. ඉතින් අන්න ඒ design එක මෙන්න මේ Huawei Y9 Prime එකටත් මෙයාලා දාලා තියෙනවා. ඉතින් ගොඩක් ලස්සන ඩිසයින් එකක්. ඒ වගේම තමයි device එක පල්ලෙහාට වෙන 3.5mm headphone port එක වගේම mic එක වගේම ඒ කියන්නේ noise cancellation mic එකක් තියෙන්නේ. USB type C port එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් අන්න එක ගොඩක් හොඳ point එකක්. මොකද ඔයාලට මතක ඇති මේ Y9 2019 එකේ කලින් ආපු version එක අපිට බලා ගන්න හම්බුනේ micro USB port එකක්. ඉතින් මේකට මෙයාලා USB type C port එකක් include කරලා තියෙන එක ගොඩක් හොඳ point එකක්. ඒ වගේම ඊට එහා පැත්තේ අපිට single speaker එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ device එකේ දකුණු අත පැත්තට වෙන අපිට බලා ගන්න
ගන්න පුළුවන් volume blocker සහ power button එක device එකේ උඩට ආවොත් අපිට බලා ගන්න හම්බෙනවා secondary noise cancellation mic එක. ඒ වගේම hybrid dual sim tray එකක්. මේක ඔයාලට sim දෙකක් එකවර පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් එක sim එකක් සහ ඔයාලට අවශ්‍ය නම් 1TB වෙනකන් SD card එකක් මේකට දාලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එන්නේ ඊට එහා පැත්තේ බලා ගන්න පුළුවන් Huawei සමාගමේ පළවෙනි pop-up කැමරාව මෙන්න මේ Huawei Y9 Prime device එකේ ඔයාලට බලා ගන්න හම්බෙනවා. ඉතින් මෙන්න මේකේ තියෙන pop-up කැමරාව වගේම මේකේ තියෙන main කැමරාව ගැන අපි තව ඉස්සරහට කතා කරමු. ඒ වගේම තමයි මෙන්න මේ screen එක උඩින් අපිට බලා ගන්න පුළුවන් earpiece එක අවාසනාවන්ත ලෙස මේකේ අපිට notification LED light එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම selfie කැමරාවට අදාළ flash light එකකුත් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේකේ බොඩි එක සම්පූර්ණයෙන්ම නිෂ්පාදනය කරලා තියෙන්නේ ප්ලාස්ටික් මැටීරියල් එකෙන්. ඒ වගේම තමයි මේකේ බොඩි එක ගත්තොත් වටේම අපිට කිසිම බොක්ස් ටයිප් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැම පැත්තම කර්ව් කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාගේ අතට ගොඩක් දාඩි දාන පුද්ගලයෙක් නම් මේ ඩිවයිස් එක පාවිච්චි කරනකොට අනිවාර්යයෙන්ම බෑක් කවර් එකක් දාලා පාවිච්චි කරන්න කියලා අනිවාර්යයෙන්ම මම රෙකමන්ඩ් කරනවා. දැන් අපි බලමු මේකේ තියෙන performance පැත්ත ගැන. මේ device එක අපිට බලා ගන්න පුළුවන් 4GB RAM එකක්. ඒ වගේම මේ වගේ price point එකකට නැති 120GB internal storage එකක් එන්න මේ Y9 Prime 2019 එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේ chipset එක ගත්තොත් අපිට බලා ගන්න හම්බෙන්නේ Kirin 710 කියන මෙයාලගේ mid range device වලට එන chipset එක තමයි. ඒ වගේම තමයි මේකේ graphic processor එක විදියට අපිට බලා ගන්න හම්බෙන්නේ Mali G51 කියන processor එක. ඉතින් මෙන්න මේ GPU එක හින්දා ඔයාලට දැනට තියෙන ගොඩක්ම heavy games කිහිපයක්ම මේ device එකේ run කරන්න පුළුවන්. විශේෂයෙන්ම PUBG ඒ වගේම Asphalt 9 වගේම ගොඩක් graphics use කරන games කිහිපයක් මේ device එකේ ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව play කරන්න පුළුවන් high setting දාලා. ඒ වගේම තමයි මේකේ Android version එක අපිට බලා ගන්න හම්බෙන්නේ Android ලගේ latest OS එක වන Android 9.5 වගේම මෙයාලගේම EMUI 9 එක මේ device එකේ run වෙනවා. ඉතින් මෙන්න මේ දෙක හින්දා ඔයාලට ගොඩක් ස්මූත් performance එකක් මේ device එකේ බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම multitasking අපිට කිසිම lag වීමකින් තොරව මේ device එකේ පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ price point එකකට එන 4GB RAM එකක් සහ 128GB internal storage එකක් එන එකම device එක තමයි මෙන්න මේ Huawei Y9 Prime කියන්නේ. මොකද මේකේ price point එක ගත්තත් අපිට මේක රුපියල් 40000ට වඩා අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. මේක official නම් launch කරේ 41999ක්. නමුත් ඔයාලට market ඊට වඩා ගොඩක් අඩුවේ මේ device එක මිලදී ගන්න පුළුවන් හින්දා. ඒ වගේම තමයි මේකේ අපිට fingerprint sensor එකක් බලා ගන්න පුළුවන්. තවත් මේකේ negative point එකක් ගත්තොත් මේකේ අපිට face unlock පහසුකම නැහැ. දැන් අපි ටිකක් මේකේ battery එක ගැන පොඩ්ඩක් කතා කරමු. මේ device එකේ battery එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් milliampere 4000ක ටිකක් high capacity battery එකක්. ඒ වගේම USB type C port එකක් තියෙනවා. මේ milliampere 4000 battery ඔයාලට screen on time එක පැය 7කට වඩා වැඩි කාලයක් පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේ මේකේ අපිට fast charging බලා ගන්න හම්බෙන්නේත් නැහැ. ඒක හින්දා ඔයාලට මේ device එක අනිවාර්යයෙන්ම පැය 2කට වඩා වැඩි කාලයක් යනවා මේ device එක සම්පූර්ණයෙන්ම charge කරගන්න. දැන් අපි කතා කරමු මේකේ කැමරා setup එක ගැන. මේකේ main camera setup එක ගත්තොත් අපිට triple AI camera setup එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ triple AI camera setup එකේ අපිට බලා ගන්න පුළුවන් විශේෂයෙන්ම aperture mode එකක්, ඒ වගේම night mode එකක්, සහ portrait mode එක වගේම සාමාන්‍ය photo mode එක සහ මේකටම ආපු pro mode එක අපිට මේ device එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ main camera එකේ අපිට ultra wide sensor එකට අමතරව මේකේ zoom කරන්න පුළුවන් 6x දක්වා විතරයි. ඉතින් මෙන්න මේ device එකේ main feature එකක් වෙන pop-up කැමරාව. ඒ කියන්නේ මේක අදාළ selfie කැමරාව අපිට බලා ගන්න හම්බෙන්නේ මේ විදියට උඩට පල්ලෙහාට යන pop-up කැමරාවක්. මොකද ඒ විදියට පාවිච්චි කරලා තියෙන්නේ ඔයාලට full view display experience එකක් මේ device එකෙන් දෙන්න. ඉතින් මේකේ pop-up කැමරාව ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් මේකට අදාළ selfie කැමරාව මෙගාපික්සල් 16කින්. ඉතින් මේකෙන් capture කරන image වල quality එක ගත්තොත් ඔයාලට ගොඩක් හොඳට එළිය තියෙන අවස්ථාවල ගොඩක් හොඳ detail එක සහ ගොඩක් හොඳ color reproduction එකක් එක්ක ඔයාලට මේකේ ලස්සන selfie capture කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ selfie කැමරාවෙන් එන portrait mode එකේ quality එක ගැන නම් ඇත්තටම සෑහීමකටපත් වෙන්න බෑ. නමුත් background එක ගොඩක් දුර තියෙන අවස්ථාවල ගොඩක් detail අපිට මේ device එකෙන් capture කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ උඩට එන selfie කැමරාවේ ආරක්ෂාව ගැන ඔයාලා හිතුවොත් අනිවාර්යයෙන්ම මේකේ අපිට drop protection එකක් බලා ගන්න හම්බෙනවා. ඒ කියන්නේ තප්පර දෙකක් ඇතුළත මේකේ තියෙන pop-up කැමරාව ඇතුළට යනවා කියලා තමයි මෙයාලා සඳහන් කරන්නේ. ඉතින් ටෙස්ට් කරාමත් ඒකේ ඒ විදිහටම බලා ගන්න පුළුවන් වුණා මට. ඉතින් මෙන්න මේ සියලුම දේවල්ත් එක්ක Huawei සමාගමේ mid range device එකක් තමයි මෙන්න මේ Huawei Y9 Prime 2019 කියන්නේ.
මොකද මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක විශේෂයෙන්ම රුපියල් 42000ට අඩු ඩිවයිස් එකක අපිට 128GB internal storage එකක්, ඒ වගේම 4GB RAM එකක් සහ මේ වෙනකොට mid range device එකේ තියෙන එකම selfie කැමරාව තමයි මෙන්න මේ Huawei Y9 Prime 2019 එකේ ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. මොකද මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකට ඔයාලට කිසිම සමාගමකින් මේ වගේ pop up කැමරාවක් මේ වෙනකන් ඔයාලට ලබා දීලා නැහැ. ඉතින් මොකද හිතන්නේ ඔයාලා මේ රුපියල් 42000ට වඩා අඩුවෙන් මිලදී ගන්න පුළුවන් මෙන්න මේ pop up කැමරාවත් එක්ක එන, ඒ කියන්නේ Huawei ලාගේ දැන් රිලීස් වෙලා තියෙන එකම pop up කැමරාව තියෙන මේ Huawei Y9 Prime 2019 කියන එකේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහසත් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම ඔයාමගේ YouTube channel එකට තාම අලුත් කෙනෙක් නම් ඔයාලට බලන් පල්ලා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැබැයි තියෙන bell icon එකත් අමතක කරන්නේ නැතුව press කරගන්න. මොකද ඒක press කරොත් විතරයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.